ආයුබෝවන් සියලු දෙනාටම 2026 පෙබරවාරි මාසේ මකර ලග්න හිමි ඔබට කොහොමද කියලා බලමු නේ. ආදරණීය මාසයක්, ලස්සන මාසයක්. මකර ලග්න හිමියෝ කියන්නේ නොපසුබට උත්සාහයෙන් වැඩ කරන, ධෛර්යයෙන් වීර්යයෙන් වැඩ කරන පිරිසක්. ඒ වගේම තමයි තමන්ගේ වැඩ නිර්මාණශීලීව පිළිවෙලට ක්‍රියාත්මක කරන, අනිත් අයටත් උදව් කරගෙන තමන්ගේ අභිමානය ගොඩනගා ගන්න වැඩ කරන පිරිසක් තමයි මකර ලග්න හිමි අයගේ ගති ලක්ෂණ. හොඳයි. 2026 පෙබරවාරි මාසේ ඔබට කොහොමද? ඔබට සාර්ථකම මාසයක් තමයි මේ 2026 පෙබරවාරි මාසේ කියන්නේ. මොකද ලොකු ලග්න ඒ රාශියකුත් ගෙවලා ඇවිල්ලා තියෙන්නේ මකර ලග්නෙට කුජ උච්ච වෙලා ඉන්නවා රවි බුධ සිකුරුත් එක්ක. එහෙනම් හොඳම මාසයක් තමයි. ඒ කියන්නේ තමන්ගේ අභිමානය, නායකත්වය ඉදිරියට යන ගතිය, තමන්ගේ පෞරුෂත්වය වර්ධනය කරගෙන ඉදිරියට යන්න පුළුවන්, දෙයක් කරන්න පුළුවන් මාසයක් තමයි මේ පෙබරවාරි මාසය කියන්නේ. ඒතර අධ්‍යාපනය කරන ළමයින්ට, උසස් අධ්‍යාපන වරම් කරන ළමයින්ට ඉහළටම යන්න පුළුවන්, හොඳට සමත් වෙන්න පුළුවන් මාසයක් තමයි මේ පෙබරවාරි මාසය කියන්නේ. එතකොට රැකියාවල් කරන අයට, උසස් රැකියාව බලාපොරොත්තු වෙන අයට, එතකොට විදේශ රැකියාව බලාපොරොත්තු වෙන අයට සාර්ථකම මාසයක්. මොන දේ වුණත් තමන්ගේ පෞරුෂත්වය, නායකත්වය විදහා දක්වන්න පුළුවන්, ප්‍රසිද්ධ වෙන්න පුළුවන්, අනිත් අය අතර කැපී පෙනෙන්න පුළුවන් කාල සීමාවක් තමයි මේ පෙබරවාරි මාසය කියන්නේ. එහෙනම් පෙබරවාරි මාසය ඔබට ඉතාමත් හොඳම මාසයක් මකර ලග්න හිමියන්ට මතක තියාගන්න මේ පොදු පලාපලයක් කිව්වේ. හරි පලාපලය බලන්න ඔබගේ ජන්ම පත්‍රය ජ්‍යොතිෂ වේදියෙකු ලවා පරීක්ෂා කරගන්න. එහෙනම් මකර ලග්න හිමියන්ට සුබම මාසයක් මේක, ආදරණීය මාසයක්. හොඳයි. සියලු දෙනාටම බොහොම ස්තුතියි. ආයුබෝවන්.